අති දුර්ලභ කැස් බෑ වර්ගය. මොකද්ද? අපෝ අපෝ ඌ යනවා ඌ. මුහුදට යනවා. කැස් බෑ එක්ක. ඕක යටින් ෂොට් එක ගන්න තිබ්බා මචං මරුවට කැස් බෑ වගේ වල්ල මේ. මුගේ අප්පගේ කරන්නේ මු කුකුල් බිත්තර පහයකුත් තියාගෙන. ඉරත් වෙනවා යකෝ. කැස් බෑ සම්පත සුරකිමු. ඒ වුණාට මුව කමු. මොන වුණත් ඒ සින්දු ඇහෙද්දි පපුව පිච්චිලා ගියාම ජීවිතේ ලස්සන බව දරා ගන්න බැරි දුකක් එන්නේ. අපි දැන් ගොඩක් වයසට ගිහින්. සිරා කතාවේ බං. අපි පොඩි කාලෙන් තරුණ විදියට දැකපු නළු නිළියෝ ඔක්කොම දැන් නැති වෙනවා. ඒ හැරි පොටර් එක ගත්තොත් ඒ සෙට් එකත් වයසට ගිහිල්ලා මචං. තොපිත් වයසට යනවා, ඔක්කොම වයසට යනවා. කාලේ නම් අප්පිරියයි ඈ. නවත්තන්න විදියක් නැද්ද බං මේ මගුල? එද්ද ඇති දැන් ගියා. ඇත්ත බිත්තර දෙක බලා ගන්න තිබ්බ කැමරාව යටින් ඇල්ලුවා. ඉක්කාවක් ඇවිල්ලා. මට හුඩු. හිතපන්කෝ ඔය වගේ පොඩි උන් ටිකක් බිත්තර වලින් එළියට එද්දි. එක්කයි මමයි ගාලු ගියා, එක්ක එහෙ මං මෙහෙ. එක්කයි මමයි ගාලු ගියා, එක්ක එහෙ මං මෙහෙ. එක්කයි මමයි මහරගමට ගියා, ටක් ගාලා මං ආවා. එක්කයි මමයි මහරගමට ගියා, එක්ක එහෙ මං ටක් ගාලා ආවා. ඌ මහරගම ඈ. හරියන්නේ නෑ යකෝ. එක්ක ඉද්දි මං ආවා කියලා තියන් දිගට කියනවට වඩා කෙටියෙන් නෑ උගෝ මචං. මොකක් හරි වෙනවද බං?